සුබ දවසක් වේ ඔබ සියලු දෙනාට. ඔන්න එහෙනම් අද Brian Drives YouTube channel එකෙන් ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන ලංකාවට ආපු අලුත්ම වාහනේ Toyota Raize 2024 model එකේ Z grade car එක ගැන. එන්න එහෙනම් අපි ඇතුළට ගිහිල්ලා බලමු මේකේ තත්ත්වය කොහොමද කියලා. හොඳයි, දැන් මං ඉන්නේ රේස් එක ඇතුලේ. මේක ඇතුලේ ඇත්තටම හොඳ සුපිරි තත්ත්වයක තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් ස්පෝර්ට්ස් ස්ටයිල් එකෙන් ආපු මල්ටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් එක ඇවිල්ලා තියෙනවා මේකට. තව අපිට බලා ගන්න පුළුවන් මෙතන කප් හෝල්ඩර්ස් තියෙනවා. ඒක ඇත්තටම හොඳ දෙයක් මේ වාහනේක තියෙන. හොඳයි. හරි එහෙනම් මං දැන් ඉන්නේ රේස් එක පිටිපස්සේ සීට් වල. මේක ඇත්තටම ගත්තොත් මේ සීට් වල එහෙම ෆුල් ලෙදර් නෙමෙයි. ඒක හොඳයි, මොකද ලංකාව වගේ රටවල් වලට ෆුල් ලෙදර් වුණොත් මාර දාඩියක් දානවා, රස්නේ වැඩි වෙනවා. තව අපිට බලා ගන්න පුළුවන් මෙතන USB devices charge කරගන්න පුළුවන් ඒවා තියෙනවා. ඒක ඇත්තටම හොඳයි පිටිපස්සේ යන පැසෙන්ජර්ස්ලාට ඒගොල්ලන්ගේ ඩිවයිසස් චාර්ජ් කරගන්න. ඇත්තටම මේක ගන්න ඕන සුපිරි වාහනයක්. තව වැදගත් දෙයක් තමයි මේකේ හොඳ ලෙග් ස්පේස් එකක් තියෙනවා. ඒක ඇත්තටම මාර වටිනවා. ගන්නවා නම් හොඳ වාහනයක් තමයි රේස් කියන්නේ. එහෙනම් අපි යන්නේ දැන් මේ අපේ රේස් එකේ බූට් ස්පේස් එක බලන්න. වාව්, මේකේ හොඳ ඇත්තටම හොඳ ඉඩක් තියෙනවා. අපිට බලා ගන්න පුළුවන්. තව මේක ඇතුලෙත් වැඩිපුර ඉඩක් තියෙනවා. ඒකත් හොඳයි අපිට කොහේ හරි යද්දි එහෙම බඩු මොන හරි දාගෙන යන්න තියෙනවා නම් අරන් යන්න පුළුවන් විදියට තමයි මේක හදලා තියෙන්නේ. මේක ඉස්සරහා ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් LED headlights තියෙනවා, daytime running lights සහ LED fog lights අපිට බලා ගන්න පුළුවන්. මේකේ alloy wheel එක ගත්තොත් මේක 17 inch alloy wheel එක තමයි මේකට ඇවිල්ලා තියෙන්නේ. සහ මේක two tone color combination එකකින් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ වාහන මිලදී ගන්න ඕන නම් ඉහත තියෙන දුරකථන අංකයට දැම්ම කතා කරලා ඔයගොල්ලන්ගේ වාහනය වෙන් කරගන්න පුළුවන්. සහ මේ වගේ වාහන ගැන තවත් තොරතුරු සහ වාහන මිලදී ගැනීම සම්බන්ධව තොරතුරු දැනගන්න Brian Drives YouTube නාලිකාව දැන්මම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.